හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මචං අද welcome කියලා පිළිගන්නවා මේ සුවනේ සාදරයෙන්. වෙන සමා වෙන්න ඕනේ වෙනදා වගේ නෙමෙයි කතා කරේ ඔදේ මම මේ උගුර ගිලන එක පාර. සෝරි දිව ගිලන එක පාර. ඉතින් මචං අද ගෙනලා තියෙන වාහනය ගැන ඉතින් මං දන්නේ නෑ මොනවා කියන්නද කියලා. ඉතින් ඔයාලම කැමති එකක් හිතා ගන්න නම දන්නෙත් නෑ. මොකද්ද මේ වර්ගෙ මං දැකලත් නෑ මීට කලින්. හරිද? කොහොම හරි මට කියන්න පුළුවන් මේක මේ ප්ලේන් එකක් වගේ හරිද? ඔව් මේ නම වැඩි කතාවක් ඕන නෑ මචං දාගෙන ආවේ මචං අබ්බබ්බර්ෂ වාහනයක්. ඉතින් තේරෙන්නේ නෑ මොකද්ද කියලා මට කොහොම හරි මේ හිතා ගන්න බෑ. පිටිපස්සේ ජෙට් එක එන්ජිමක් තියෙනවා. ආයෙ දෙපැත්තේ තඩි සයිලන්සර් දෙකක් තියෙනවා. පිටිපස්සේ රෝද දෙකක් තියෙනවා. ඉස්සරහ පොඩි රෝද දෙකක් තියෙනවා. මේක දෙන්නෙක්ට යන්න පුළුවන්. ඉතින් දරාසෙන් තමයි ඔඩර් කරේ. මේ ගෙදරටම ගෙනල්ලා දුන්නා. අවුලක් නෑ. නිකන් කිව්වේ මේ දරාසේ එන්නේ මම මේ මෝඩ් බසිට් ඇප් එකෙන් ගත්තේ. ඔයාලත් පුළුවන් දාගන්න. මම මචං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මචං ලින්ක් එක දාලා තින්නේ. ඩවුන්ලෝඩ් කරගමු ගැම්ම. ඩවුන්ලෝඩ් කරලා මේක සුපිරි මෝඩ් දාගමු. වෙනස් විදිය ආදන මෝඩ් ටිකක්. ඉතින් ප්ලේ කරලා බලමු මචං. මම මේක මචං මේ අහම්බෙන් දැක්කේ. ඒ කියන්නේ මචං මං දැක්කා මේ අලුතින් බස් මොඩ් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මචං ඕක බලන්න යද්දි ඒ බස් මොඩ් හදපු එක්කෙනාම තමයි මෙන්න මේක හදලා තියෙන්නේ. ඉතින් එයාම අතින් හදපු එකක් මේක. මං පොඩ්ඩක් මේක දාගෙන බැලුවා හැමදාම බස් පදින, ලොරි පදින, බයික් පදින, කාර් පදින ඕ ඈ අපි මේ වෙනසක් කරමු කියලා හිතලා. ඉතින් මං ගත්තට පැදලා බැලුවේ නෑ මේ පදිද්දි නම් පට්ටම ආතල් වැඩේ හොදේ මේක සවුන්ඩ් එක බලහන්කෝ. හරි ඉතින් වැඩි කතාවක් නෑ මචං ලයික් එකක් දාලා දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා මේ වීඩියෝ ඉවර වෙනකම් රැඳිලා ඉන්න. ඉතින් සබ් 2000 තව පොඩ්ඩක් ආවට ඕනේ සබ් කරමු ගැම්මට සබ් කරමු. ඉතින් මචං ගේම් එකේ අප්ඩේට් එකකුත් ආවා. ඉතින් මම මේ අප්ඩේට් එක දාලා තමයි ප්ලේ කරන්නේ. ඉතින් සුපිරි අප්ඩේට් එකක් ඉතින් කියන්න දෙයක් නෑ අම්මෝ වැඩ කෑල්ල. අම්මට සීරි වෙනවා. ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ හෑන්ඩ් බ්‍රේක් එක අදින්න නැතුව දාන වැඩ කෑල්ල මේක වදින බං සුපිරියට. ඔව්මයි. ආ නෑ ඒක වැඩ කෑල්ලක් නෙමෙයි නේද බං. හරි ඉතින් වාහනේ ගැන කිව්වොත් අඩි උලක් තියෙනවා. හරි. හෙල්ත් එක බහින්න නැති. ඔව් හෙල්ත් එක බැස්සා. ඉතින් මට වාහනේ ගැන කියා වාහනේ ඇතුලෙන් යන්කෝ බලන්න. වාහනේ ඇතුලෙන් කොහොමද තියෙන්නේ? වාහනේ තියෙන මචං මෙහෙම තමයි පේන්නේ තනිකර මචං මේක ප්ලේන් එකක් වගේ. ඉතින් මං ප්ලේන් එකක් කියන මචං බලන් ඒකේ තියෙන ඇතුලේ තියෙන මේ අර සෙටප් එක බලහම මේ ඇතුලේ තියෙන මීටර් ටික අම්මට සිරි. මෙතන ඉන්න පොර මදුරනවද මේ බලන්න. මෙතන ඉන්න පොර මේ ඉතින් මචං මගේ කටහඬ වෙනස් වෙලා ඇති ගණන් ගන්න එපා. මොකද කිව්වොත් මම මේ කතා කරන්නේ මචං මේ එකක් තමයි කලබලෙන් අනිත් එක තමයි මේ අද මචං අපි මල්ටිප්ලේයර් එකක් ගියා. ඉතින් ඒකේ රෙකෝඩ් එකක් ගත්තා. ඉතින් රෙකෝඩ් එක ගන්නකොට දන්න කෝල් එක ගැන මං කියව කියව යන්නේ ඉතින් උගුර පොඩ්ඩක් නෑ වගේ. ඉතින් ඒකයි සීන් එක. එච්චර හිතන්න එපා. ඉතින් දෙන්නම් ළඟදිම ඔයාලට වීඩියෝ එක දෙන්නම් ළඟදිම. හෙට වගේ දෙන්නම්. මං මචං මේ අද ආතල් එකට වගේ ගෙන අම්මට සිරි වැදුනා නේද? පොඩ්ඩක් මචං අපි හයි ස්පීඩ් ගිහලා බලමු කොච්චර ස්පීඩ් එකෙන් යනවද කියලා බලන්න. සුපිරි වාහනේ හරිද? මේකේ මේ සුක්කානවත් මහ අමුතු විදිහට තියෙන්නේ. මේක ස්පීඩ් ඇති කාලා හැරා යනවත් දන්නේ නෑ. පොඩ්ඩක් ඉන්න මම මේ ගිහිල්ලා බලන්න. අඩෝ ඇතුලෙන් යදි පට්ට හරිද? ඔන්න මල්ටිප්ලේයර් නම් තව සුපිරි මොඩ් එකක් ඉතින් මල්ටිප්ලේයර් මොඩ් තාම දෙන්නේ නෑනේ ඉතින්. ගේම් එකේ ආච්චි. යෝ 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 අම්බෝ අඩෝ සිරාවටම හම්බෝ බං ඒක. ලේසියෙන් පෙරලෙන්නේ නෑ මේ වාහනේ. ආයෙත් කියනවා ඊට රෝද ලොකු හින්දා ලේසියෙන් පෙරලෙන්න බලන්නේ නෑ වාහනේ බය වෙන දෙයක් නෑ. තනියෙන් පදින සුපිරි ඉතින් රූට් එකක් දුවද්දි මේ වගේ ආතල් මොඩ් එකක් දාලා ආතල් එක ප්ලේ කරන්න පුළුවන් වෙනසක් එක්ක ඉතින් ඔන්න වෙනසක් බලාපොරොත්තු වෙනවා ඔයාට. මෙන්න තියෙන සුපිරි මොඩ් එක. මේවා නෑ මචං තාම මොඩ් ගොඩක් තියෙනවා ඉතින් මේවා දැක්කම මචං ඔයාලට මේ මොනාද කියලා හිතෙයි. ඒ මොඩ් දැක්කහම ඉතින් ඩවුන්ලෝඩ් කරන් බලන්න. හරි මචං වැඩ කෑල්ලක් දාලා කරලා ගමු. යෝ නෑ සෙට් උන්නේ නෑ මේ වැඩ කෑල්ල දාන්න අමාරුයි. මේ හැරෙන්නේ නෑ. හරි මචං ඉතින් ඔක තමයි අද ප්ලේ කරන්න ඉතින් මට ඕන නිකන් ප්ලේ කරලා බලන්න මේ මේ වාහනේ දැක්කම මචං මේ මට ඔයාලත් එක්ක ඒක බෙදා ගන්න නැතුව ඉන්න මොකද්ද වගේ හිතුණා මචං. හරිද? ඒ හින්දා ඉතින් මං මේ දාගෙන බැලුවේ. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් ඕක තමයි සීන් එක. පොඩි වැඩ කෑල්ලක් දාලා කරලා ගමන් පොඩ්ඩක් ගේම් එක ලැග් වෙනවා. අම්බෝ අම්බෝ. හරි හරි ඉවරයි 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 ඉවරයි. හරි සුපුරුදු පරිදි ඉතින් බීච් එකෙන් අම්මට සිරි. හරි අවුලක් නෑ අවුලක් නෑ මූද වතුරට ආවයි කියලා කරන්න දෙයක් නෑ. මට දැන් නවත්තන්න වෙන වීඩියෝ එක. අම්බෝ. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අද එක මං හිතනවා කමෙන්ට් එකක් දාන්න ඉතින් කිසිම ආතල් එකක් නෑ කියලා මං දන්නවා. නමුත් අර වෙනසකටත් එක ගෙනාවේ. හොඳයි නම් කියන මොඩ් එක. හරි ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අද මෙච්චරයි ප්ලේ කරන්නේ. මචං මෙච්චර වීඩියෝ බලන්න බොහොම ස්තුතියි. ඉතින් ගැම්මට සබ්ස්ක්‍රයිබ් කරමු. ඉතින් සබ්ස්ක්‍රයිබ් දාලා තව පොඩ්ඩක් ඉතින් ලයික් එකක් දාන්න මචං ගැම්මට යාළුවන්ට ෂෙයා කරලා ගමු. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් ඉතින් අදට මං ගෙන් යනවා. ඔයාලත් පරිස්සමෙන් ඉන්නකො බුදු සරණයි අපි ගියා.